HR ජෝතිපාල නැත්නම් හදවත රත්තරන් ජෝතිපාල අදටත් මේ රට රසික අඹරේ පායා දිලෙන්නේ රත්තරන් වලටත් වඩා ආකර්ෂණයක් හා ගෞරවයක් සහිතවයි කුමන වදනක් නිමිනුවත් ඊට හිමි හැඩය සහ හැඟීම උච්ච ස්ථානයක පවතිනට HR ජෝතිපාලයන් හැම විටම වගබලා ගත්තා හින්දි ගීතයත් සිංහල ගීතයත් සම සමව මුසුවන අරුමැසි මොහොත රසවත් කරන්නට දැන් සාගා වේදිකාවට පියමනින්නේ රාජකීය විද්‍යාලයේ පෙසන් ජයවර්ධන උදාකර සෙනවිරත්න සමගින් අනුලා විද්‍යාලයේ සචිනි රණවක तेरी मोहब्बत का सहारा